සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ඉක්මන් ලංකා YouTube channel එකට. දැන් මම අරන් ආවේ ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් මෝටර් රථයක් ගැන විස්තර. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. මේකෙත් 1996 අවුරුද්දේ නිෂ්පාදනය කරලා 1996 අවුරුද්දේ රෙජිස්ටර් කරපු කියා සෙෆියා මෝටර් රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆියුල් ටයිප් එක පෙට්‍රල්. මෝටර් රථේ තමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ ඒසීත් සුපිරියටම වැඩ කරනවා. මෝටර් රථේ ඔරිජිනල් පොත ඇතුළු සියලු ලීකීවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම වෙන්නේ 975,000ක් විතරයි. මෝටර් රථේ තියෙන බිංගිරියේ අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 0774 24 17 342.